Tira tutorial YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ ඔයාලා මේ වීඩියෝ එකට දකින්න ඇති වීඩියෝ එකක් ප්ලේ වුණා. ඒ වගේ ටෙම්ප්ලේට් වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න හදන්නේ. අපි එන වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මෙන්න මේ ඇප් එක. මේ ඇප් එක Play Store එකේ නෑ. Play Store එකේ තියෙන මේක Likn එක. ඔයාලා Chrome browser එකෙන් ගිහිල්ලා Google එකේ search කරන්න Aveeplayer mod APK කියලා. ඊට පස්සේ උඩින් මෙන එක ඔයාලා දෙන්න. ඊට මේ වගේ මේ විදිහට load වෙලා App Store එකට load වෙනවා. මෙතනින් download APK කියන එක දෙන්න. ඊට මේ විදිහට load වුණාන් පස්සේ මෙතනින් තව දෙකක් එන්න තියෙනවා. මෙන්න මේ උඩම තියෙන එක download කරගන්න. මම දැන් download කරගෙන තියෙන්නේ එහෙනම් මම download කරන්න යන්නේ නැහැ. download කරගෙන ඔයාලා මේ app එක ඇතුළට යන්න. මෙතනට ඔයාලගේ mobile phone එකේ තියෙන music ඔක්කොම එනවා මෙතනට. ඔයාලට කැමති සින්දුවක් දාලා එතනට දාලා වැඩ කරන්න පුළුවන්. මේ app එකට free දෙන template හැටියට මේ set එක තියෙනවා. මම කලින් වීඩියෝ එක edit කරලා බලුවා එහෙනම් ඒක වැටෙන්නේ. මේ ෆොටෝ එක කැමති එකක් අපිට දාගන්න පුළුවන්. මෙන්න මේ ෆොටෝ එක මාරු කරගන්න මේ මෙතන පැන්සලක් තියෙන ඒක ටච් කරන්න. ඊට පස්සේ මෙතන image කියන එකෙන් ඒක ටච් කරලා එතකොට මෙතන තියෙන ෆොටෝ එක මාරු වෙනවා. මේ ෆොටෝ ටච් කරලා මාරු කරන්න යනවා. එතකොට මේක දුන්නම මේ ෆොටෝ එක අයින් වෙනවා. එතකොට ඔයාලා සින්දුවේ තියෙන එක තමයි වැටෙන්නේ. දැන් මම සින්දුවේ එක තමයි වැටලා තියෙන්නේ. අපිට කැමති එකක් දාගන්න ඕන නම් මේ පැත්තේ තියෙන එක ටච් කරලා ඔයාලගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් ඔක්කොම එතනට වැටෙනවා. මෙතනින් මේ විදිහට ෆෝන් එකේ තියෙන ෆොටෝස් වැටෙනවා. ඔයාලට කැමති ෆොටෝ එකක් තියෙන දාගන්න පුළුවන්. අපි මේක දාගමුකෝ. අපි මේ ෆොටෝ එක දාගමු. එහෙම දාගත්තා මේ විදිහට තමයි පෙන්වන්නේ. ඔයාලගේ මියුසික් එකේ තියෙන සින් ෆොටෝ එකක් වැටෙනවා. ඒක වැටෙන්න නම් මේ ඉමේජ් එකේම ටච් කරලා මේ ෆොටෝ එක මෙතනද මේක ටච් කරලා මෙන්න මෙතන දෙන්න. දැන් මම දාලා තියෙන මියුසික් එකේ ෆොටෝ එක තමයි මම සද්ද අඩු කරලා තියෙන නැත්නම් කොපිරයිට් වදින්න පුළුවන් හින්දා මේ විදිහට ඔයාලට මේකට ටෙම්ප්ලේට් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේකට ෆ්‍රී එන්නේ මේ උඩ තියෙන ටික. මෙන්න මේ ටික ෆ්‍රී එන්නේ. අනිත් ඒවා මම ඩවුන්ලෝඩ් කරගත්ත ඒවා. අපි නම් බලමු මේ ටෙම්ප්ලේට් ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. Chrome browser එකේ ගිහිල්ලා Chrome browser එක search කරන්න Aveeplayer template download කියලා. එහෙම search කරන් පස්සේ මේ විදිහට වෙබ්සයිට් ගොඩක් එනවා. මෙතන දෙවෙනියට තියෙන දෙන්න. ඊට පස්සේ මේ විදිහට load වෙනවා. මගේ net එක ස්පීඩ් එක පොඩ්ඩක් slow වෙයි හින්දා වෙලා යන්නේ. මෙතන උඩින් මාල්ට ඕන screen size එක දෙන්න පුළුවන්. මෙතන මම full screen size එක දෙනවා.
මේ විදිහට ඊට පස්සේ ටෙම්ප්ලේට් එනවා. මේ තියෙන ඒව අපිට කැමති එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම දැන් මෙතන එක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නම්. මම මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඒකද ටච් කරන් පස්සේ මෙතන තියෙන ඩවුන්ලෝඩ් කියලා all තියෙන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් අහනවා browser එක කරා ඩවුන්ලෝඩ් කරනවා කියලා. මම ඉතින් Chrome browser කරාම කියලා දෙනවා. ඊට පස්සේ මේක දිහා ඩවුන්ලෝඩ් වෙනවා. මේකෙන් මම ඕපන් කරගන්නවා. දැන් බලන්නේ Aveeplayer එකට යොදින ටෙම්ප්ලේට් එකටලා මම මෙතන මියුසික් එක දාන්න යන්නේ කොපිරයිට් වදින හින්දා. මෙතන අපිට කැමති මේක දාලා මම සත් අඩු කරලා ඒක මියුසික් ප්ලේ කරලා පෙන්නනවා. මේ ෆොටෝ එකක් තියෙන එකම ප්ලේ කරපුවාම අපිට දැන් මේ ෆොටෝ එකට අපිට කැමති එකක් දාගන්න පුළුවන්. මේ ඉමේජ් කියන එක ටච් කරලා මෙතන ඉමේජ් කියලා දෙන්න. ඊට පස්සේ ආපහු මෙතන මේ ඉමේජ් මෙතන ලාංඡනය එක ටච් කරන්න. මෙතන මේක දුන්නාම අපිට මේ සින්දුවේ තියෙන ෆොටෝ එක ගන්න පේනනේ වෙන්න එක. අපිට ගැලරි තියෙන ෆොටෝ එකක් දාගන්න ඕන නම් මෙතන ටච් කරාම ගැලරි තියෙන ෆොටෝ ඔක්කොම පෙන්නනවා. අපි මේ ෆොටෝ එක දාලා බලමු. දැක්කනේ වෙනස් වුණා. අපි දැන් ඒක ෆෝන් එකට සේව් කරගන්නේ කොහොමද කියලා බලමු. මම මේ ෆොටෝ එක අයින් කරගන්නවා. ඒක සේව් කරගන්න මෙතන මේ ඒක සේව් කරගන්න වල මෙතන මේ මෙන්න මේ ලාංඡනය උඩ ටච් කරන්න. ඩවුන්ලෝඩ් ලාංඡනය. සම්පූර්ණ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න මේක දෙන්න. පොඩි ෂෝට් වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් ඊට එහා පැත්තේ තකුණු පැත්තේ නේ දෙන්න එක්ස්පර්ට් ඔප්ෂන් එක. මම දැන් ෂෝට් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. සම්පූර්ණ වීඩියෝ එක දුන්නා ටිකක් වෙලා යන ඉඳ මම ෂෝට් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්න දුන්නේ. මම ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. හරි දැන් ෆෝන් එකට එක සේව් වුණා. අපි ගැලරියට ගිහින් බලමු මේක ෆෝන් එකේ සේව් වෙලා තියෙනවා කියලා. ඩවුන්ලෝඩ් කියන එකටම එන්නේ ඒක. මේ විදිහට ඇවිල්ලා තියෙනවා. තප්පර කාලයක මම ෂෝට් එක දුන්නේ හින්දා අපිට සම්පූර්ණ වීඩියෝ සින්දුවම ගන්න ඕන නම් ඊට දකුණු පැත්තේ එක දුන්නා නම් හරි. ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න සර්ච් කරගන්න අමාරු වුණොත් මම ඔයාලට ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ටෙම්ප්ලේට් ඩවුන්ලෝඩ් කරන එකත් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙනම් අදට වීඩියෝ එක අවසానයි. ඔයාලට මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම මතක් කරලා කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක හොඳයි නම්. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ඔයා යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. එන්න සියලු දෙනාටම සුබ දවසක්.